මොකද්ද මේ අලුත් වෙනස ඔබතුමාලා කුසලාණෙන් යනවා කිව්වා? ශ්‍රී ලංකා ප්‍රතිජන පෙරමුණෙන් ඉවත් වෙච්ච මන්ත්‍රීවරු 100කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා, 100කට වැඩි ප්‍රමාණයක්. ඒ මන්ත්‍රීවරුන්ට දේශපාලනය කරන්න පක්ෂයක් තිබුණේ නැහැ. ඒ සඳහා තමයි අපි කුසලාණේ හැදුවේ. ඒක මැතිවරණ කොමිසමට බාර දුන්නා, ඒක අපිට ලැබුණා. ශක්තිමත් දේශපාලන පක්ෂයක් අපි හදන්න බලාපොරොත්තු වෙනවා. අපි අපේ සන්ධානයේ අග්‍රාමාත්‍ය අපේක්ෂකයා හැටියට අපි සජිත් ප්‍රේමදාස මැතිවරණ පත් කරනවායි කියලා අපි කියන්නේ. ඒක හොඳ අවස්ථාවක්. ඒක කකුලෙන් ඇදීමක් වෙන්නේ නැහැ. අපි කියන්න ඕනේ අපි බලාපොරොත්තු වෙන්නේ රට බිඳවට්ටන වූ රටට යම් අයහපතක් වෙන දෙයක් කරන්න නෙවෙයි. සජිත් ප්‍රේමදාස මහත්මයා ඉල්ලන්නේ අග්‍රාමාත්‍ය ධූරය. ඔහු ඉල්ලන්නේ ආණ්ඩුව. මං කියන්නේ ඒක සදාචාරාත්මක නැහැ. ජනාධිපතිවරේ පත් කළා තියෙනවා රටේ ජනතාවට වැඩක් කරන්න නම් ආණ්ඩු බලය දෙන්න ඕන ජාතික ජන බලවේගයට. සජිත් ප්‍රේමදාස මහත්මයලා ආණ්ඩුව ඉල්ලන එක අගමැතිකම ඉල්ලන එකම වැරදි. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ තනි පක්ෂයක් විදියට මෙවර මහමැතිවරණ අපේ අනිවාර්යම ඉදිරිපත් වෙනවා ලංකා පුරාවට. අපි ගම්වල හිටපු මිනිස්සු, ගම්වල වැඩ කරපු මිනිස්සු, මහ ජනතාවත් එක්ක හිටපු මිනිස්සු, ඒ විශ්වාසය අපේ තුල තියෙනවා, අපේ අපේක්ෂකයන් තුල එම්සී මන්ත්‍රී ධූර ගන්න පුළුවන් කියන විශ්වාසය තියෙනවා. අපි කකුලෙන් අඳින්නේ නැහැ. ජනතාවට සාහන දෙනවා නම් අපි ඒවට සම්පූර්ණයෙන්ම අවශ්‍ය සහයෝගය දෙනවා. ඒ හරි යම්කිසි ජනවරක් හම්බුණා. ඒ ජනවරම ඉෂ්ට කරනවාද කියන එක ගැන අපි සීරුවෙන් ඉන්නේ. ඕනෑම පක්ෂයක් ඕනෑම දේශපාලන කඳවුරක් ජයග්‍රහණය බලන්න තමයි දේශපාලන කෙනෙක් මම හිතනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විදිහට. අපි කවදාවත් මේ සටන අතාරින්නෙත් නැහැ. අතරම ජනතාව වෙනසක් බලාපොරොත්තුව අනුර කුමාර දිසානායක මැතිතුමාට ඡන්දය පාවිච්චි කරන්නේ. අපි කුහක වෙන්නේ නැහැ කොයි අවස්ථාවකවත්. මේ වෙලාවේ එතුමා හොඳ වැඩ කොටසක් කරගෙන යනවා නම් ඒවට සහයෝගය ලබා දෙන්න බලාපොරොත්තු වෙන පක්ෂයක් විදිහට. අනික මුළු ලංකා පුරා සීලම පළාත ආවරණය පරිදි අපි විශාල ශක්තිමත් අපේක්ෂක දානවා. මෙවර මැති වෙනදී විශාල ජයග්‍රහණයක් අපේ සම්දානෙට ලබා ගන්න පුළුවන්. පොහොට්ටු එකයි සාකච්ඡා නොකලියා මේ මම. නෑ පොහොට්ටුවෙන් අපි අයින් වෙලා ආපු අයනේ. පොහොට්ටුවත් එක්ක නැවත පොහොට්ටුවේ ප්‍රතිඵලය දැක්කනේ. ඉතින් මේ පාරයි සුන්නද්දි විලේනාම යනවා. පොහොට්ටුව හරියට ආර්ථිකයේ අසුරුපු නැතිඳ තමයි පොහොට්ටු වෙනවා එකේ මේ රට මේ තත්ත්වෙටපත් උනේ. ඒ ඔබතුමාලා විපක්ෂ නායකකම ගන්න පුළුවන් වේද? ඔව් අපිට ගන්න පුළුවන් වෙනවා අනිවාර්යයෙන්. මොකද රට ගොඩනගලා දුන්නු නායකයා තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයා. සැප්තැම්බර් 21 වෙනිදා මහයකා පැන්නුවා. වික්‍රමසිංහව පැන්නුවා. දැන් නොවැම්බර් 14 වෙනිදා අපිට පැවරිලා තියෙනවා මේ යක්කටව ටික පන්නන්න. මේ යකුන් පැන්නේ මේ යාතු කර්මයට මේ රටේ ජනතාව නොවැම්බර් 14 වෙනිදා සූදානම් විය යුතුයි. පෞගිය කාලෙම කිව්වේ 103 කොහෙද 150 වෙන්නේ 140 වෙන්නේ 103 කොහෙද නගින්නේ කියලා. හැබැයි මතක තියාගන්න 103 143 වෙලා පෙන්නවා. 150 102 හැමාරට බැස්සුවා. ඒක තමයි මේ රටේ ජනතාව විප්ලවීය ජනතාවක් කිය